අද දවසේ මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වෙනකොට මම වීඩියෝස් 35කට අධික ප්‍රමාණයක් මගේ මේ channel එක හරහා ඔයාලට අරගෙන අවිල්ලා තියෙනවා. ඉතින් අද දවසේ අපි මාතෘකාව වෙන්නේ ක්‍රියාපදයක් සහිත වර්තමාන කාල සංකීර්ණ වාක්‍ය 50ක් නිර්මාණය කිරීම. ඉතින් මේ වාක්‍ය 50 නිර්මාණය කරන්නේ මම නන් නෙමෙයි. මේ වාක්‍ය 50 නිර්මාණය කරන්නේ ඔයාලා. ඔයාලට මතක ඇති ගිය පාර වීඩියෝ එකේදී අපි කොහොමද සරල වාක්‍යයක් ක්‍රියාපදයක් සහිත වර්තමාන කාල සරල වාක්‍යයක් සංකීර්ණ වාක්‍යයක් දක්වා අරගෙන යන්නේ කොහොමද කියන එක ගැන අපි විශේෂිත ක්‍රමයක් එක්ක ඔයාලත් එක්ක සාකච්ඡා කරා ඔයාලට මතක ඇති. ඉතින් අන්න ඒ වීඩියෝ එක පදනම් කරගෙන තමයි අද දවසේ ඔයාලා මේ සංකීර්ණ වාක්‍ය 50 නිර්මාණය කරන්න ඕන. ඉතින් අපි බලමු චුට්ටක් මතක් කරගෙන ගිය පාර වීඩියෝ එකේදී අපි මොකක්ද සාකච්ඡා කරපු සරල ක්‍රමය කියලා. අපි ඒ ක්‍රමය නම් කරා SVOMPAT ක්‍රමය කියලා. කාල වාක්‍යවල නිර්මාණය කරන්න පුළුවන් ඉතා සංකීර්ණ වාක්‍ය තමයි අද දවසේ අපි සාකච්ඡා කරන්නේ. එතකොට මම මේ වාක්‍ය 50 ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ එක්තරා ක්‍රමවේදයකට. එතකොට ඔයාලා දන්නවා ඕනෑම වාක්‍යයක මුලින්ම තියෙන්නේ subject verb object. එතකොට ඔයාලා මේ වාක්‍ය 50 අදද්දී මේ වාක්‍ය 50 කොච්චර සංකීර්ණ වුණත් ඔයාලා මුලින්ම හොයාගන්න ඕන මේකේ ප්‍රධාන වාක්‍යය මොකක්ද කියලා. ඊට පස්සේ ඔයාලා මේ ප්‍රධාන වාක්‍යය හඳුනගෙන ඔයාලා subject verb object දාලා මුලින්ම ඒ අදාළ ප්‍රධාන වාක්‍යය ලියලා ඉන්න. ඊට පස්සේ තමයි ඔයාලා මේ එක එක කොටස් මේකට එකතු කරන්නේ. ඒතර ඒ එකතු කරද්දී මම මේ වාක්‍ය ගොඩනගලා තියෙන්නේ එක්තරා පිළිවෙලකට. ඒතර පළවෙනි වාක්‍ය 10ට ඔයාලා මැන නැත්නම් කොහොමද කියන කොටස එකතු කරනවා. ඊළඟ වාක්‍ය 10දී ප්‍රධාන වාක්‍යයට, ඒ කියන්නේ subject verb object කියන ප්‍රධාන වාක්‍යයට අමතරව ස්ථානයක් එකතු කරනවා. ඊළඟ වාක්‍ය 10දී ඔයාලා ප්‍රධාන වාක්‍යයට අමතරව කොහොමද, කොහේද සහ කා සමගද කියන කොටස් තුනම එකතු කරන්න ඕන. ඊළඟ වාක්‍ය 20දී ඔයාලා මෙන්න මේ ප්‍රධාන වාක්‍යයට, ඒ කියන්නේ subject verb object කියන ප්‍රධාන වාක්‍යයට කොහොමද, කොහේද, කා සමගද සහ කවදාද කියන කොටස් හතරම එකතු කරන්න ඕන. අන්න ඒ විදිහට තමයි මම මේ වාක්‍ය 50 පෙළගස්සලා තියෙන්නේ. මගේ වීඩියෝ මාලාව මුල ඉඳන් බලපු කෙනෙක් නම් ඔයාලට මේ 50 නිවැරදිව හදාගන්න පුළුවන් වුණා නම් ඔයාලා ඉංග්‍රීසි භාෂාව තුළ ඉතා හොඳ මට්ටමක ඉන්නවා. ඒ වගේම තමයි කලින් වීඩියෝස් බැලුවා නම් ඔයාලා මම කියලා දීලා තියෙනවා වාක්‍යයක් නිර්මාණය කරනකොට කොහොමද ස්පීඩ් එක හදාගන්නේ කියලා. මම ආයි මෙතනදී මම ඒ සම්බන්ධයෙන් කතා කරන්නේ නැහැ. ඔයාලා කලින් වීඩියෝ එකක් බලලා කොහොමද මේ වාක්‍ය 50 ලියනකොට ඔයාලා ඉංග්‍රීසියෙන් හිතන්නේ නැත්නම් ඔයාලගේ ඉංග්‍රීසි කතා කිරීමේ ස්පීඩ් එක හදාගන්න මේ වාක්‍ය 50 භාවිතා කරන්නේ කොහොමද කියන එක මම කලින් වීඩියෝස් වල සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ ස්ලයිඩ් එකෙන් පස්සේ ඔයාලට මෙතන වාක්‍ය 50 ඩිස්ප්ලේ වෙනවා. වාක්‍ය 50න් ඔයාලට වාක්‍ය කීයක් නිවැරදිව නිර්මාණය කරන්න පුළුවන් වුණාද කියන එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අද දවසේට මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.